ආයිබෝන් කළ පිළිගන්ම ශ්‍රී නිට්වර්ක් YouTube චැනලට යාළුවල් සිරුදුනාම ඔන්න වල අදත් එකතු වෙන ශ්‍රී නෙට්වර්ක් එකකින් ගෙන අලුත් වීඩියෝ එකක් එක්ක. ඔන්න යාළුවනේ ඔයාලට අදගෙන ඔයාලට ගොඩක් වැදගත් වෙන වීඩියෝ එකක් ඔයාගේ ෆෝනේ කවුරු යාළුවෙක් කරේ කවුරු කෙනෙක් එල්ල ගත්තොත් එයා ඔයාට හොරෙන් ඔයාගේ ෆෝන් එකෙන් කෝල් ගත්තොත් ඔයාට ඒක ෆොලෝ කරන්න පුළුවන් නැත්නම් කෝල් ගන්න එක නවත්ත ගන්න පුළුවන් නැත්නම් කෝල් ගන්න බැරි වෙන්න හදා ගන්න පුළුවන් සුපිරි ක්‍රමයක් තමයි මම අද වීඩියෝ කතා කරන්නේ ඔයාලට ගොඩක් වැදගත් වෙයි ඔයාලගේ ෆෝන් එකෙන් කිසිම කෙනෙකුට කෝල් එකක් ගැනීමේ හැකියාව නැහැ මම මේ කියලා දෙන ක්‍රමේ හරහා ඔයාලගේ ෆෝන් එකේ ක්‍රෙඩිට් ආරක්ෂා කර ගැනීමේ හැකියාවක් තියෙනවා ඒ වගේම ප්‍රයිවසි එක ආරක්ෂා කර ගැනීමේ හැකියාවක් තියෙනවා මේ ක්‍රමේ හරහා ඔයාගේ ෆෝන් එකෙන් කිසිම කෙනෙකුට කෝල් ගැනීමේ හැකියාවක් නැහැ ඊට පස්සේ නැවත ඒක සකස් කර ගන්න ආකාරයත් මම වීඩියෝ එකේ කියලා දෙනවා ඔයාලා ගොඩක් වැදගත් මේ වීඩියෝ එක එහෙනම් බැලික තනතු වීඩියෝ එකට ඔයාගේ ෆෝන් එකෙන් ඔයාට විතරක් කෝල් ගැනීමේ හැකියාව තියෙන ආකාරයට හදා ගන්න පුළුවන් සුපිරි ක්‍රමයක් අද වීඩියෝ කතා කරනවා එහෙනම් බැලික තනතු අපි වීඩියෝ එකට යමු ඔයාට මුලින්ම කරන්න තියෙන ඔයාලගේ ෆෝන් එකේ ඩයල් පෑඩ් එකට යන එක. ඊට පස්සේ මෙතන තරුවයි 31යි කොටුව ගහලා ඔයාගේ ඒ කෝල් ගන්න බැරි වෙන්න ඕන නම්බර් එකේ තියෙන කෝල් ඔප්ෂන් එක ඔබන්න. ඔන්න ඔයාලට පේනවා outgoing call ID service was enable කියලා වෙලා තිනවා. ඒක ඕකේ කරන්න. දැන් කිසිම කෙනෙකුට ඔයාගේ ෆෝන් එකකින් කෝල් ගැනීමේ හැකියාවක් නැහැ. ඔයාගේ යාළුවෝ කරේ ඔයාගේ ෆෝන් එක ඉල්ලද්දි නැත්නම් ඔයාගේ යම් කිසි කෙනෙක් ෆෝන් එක ඉල්ලද්දි ඔයා ක්‍රෙඩිට් ආරක්ෂා කරගන්න ඕන නම් නැත්නම් ඔයාගේ ප්‍රයිවසි එක ආරක්ෂා කරගන්න ඕන නම් ඔයාට මේ ක්‍රමේ හරහා මේක ඇක්ටිව් කරලා දුන්නාම ඔයාගේ ෆෝන් එකෙන් කිසිම කෙනෙකුට කෝල් ගැනීමේ හැකියාවක් නැහැ. ඔයාට ඊට පස්සේ නැවතත් ඔයාගේ ෆෝන් එක ලැබුණාන් පස්සේ ඔයාට කරන්න තියෙන නැවතත් මේක ඩිඇක්ටිවේට් කරගන්න ඒක ලේසියෙන් පාස්වෙන් කිරීමේ හැකියාව තියෙනවා. ඒක කරන්න තියෙන ඔයාලට මේ කොටුවයි 31යි කොටුව ගහලා නැවත මෙතන ඔයාගේ ඒ ෆෝන් එකේ සිම් එකේ තියෙන කෝල් ඔප්ෂන් එක ඔබන එක. ඔන්න දැන් වටනවා outgoing call ID service has been disabled කියලා. දැන් ඔයාලට කෝල් ගැනීමේ හැකියාව තියෙනවා. මේ ක්‍රමය හරහා ඔයාලට ලේසියෙන් පහසුවෙන් ඔයාටම විතරක් ඔයාගේ ෆෝන් එකෙන් කෝල් ගැනීමේ හැකියාව සකස් කර ගැනීමේ හැකියාව තියෙනවා. යම් කිසි කෙනෙක් ඔයාගේ ෆෝන් එක එල්ලනකොට ඔයාලට මේ කෝඩ් එක ගහලා දුන්නාම එයාලා ඒ ෆෝන් එකෙන් කෝල් ගැනීමේ හැකියාවක් නැහැ. එතකොට ඔයාගේ ක්‍රෙඩිට් ආරක්ෂා වෙනවා. ඒ වගේම ඔයාගේ ප්‍රයිවසි ආරක්ෂා වෙනවා. ඒ නිසා ඔයාලට ලේසියෙන් පහසුවෙන් මේ ක්‍රමය හරහා ඔයාලට ඔයාගේ ෆෝන් එකේ ප්‍රයිවසි එක ආරක්ෂා කරගෙන හැකියාවක් තියෙනවා. ඒ වගේම ඔයාගේ ක්‍රෙඩිට් ආරක්ෂා වෙනවා. වීඩියෝ හොඳයි නම් ලයික් එකක් දාන්න කමෙන්ට් කරන්න. ඒ වගේම තවත් ඔයාලා බලන්න ෂෙයා කරන්න අමතක කරන්න එපා. ඒ වගේම මගේ channel එකට අලුත් කෙනෙක් නම් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක click කරලා මගේ channel එකට එකතු වෙන්න. ඒ වගේම subscribe button එක click කරාන් පස්සේ දකුණු පැත්තේ තියෙන bell icon එක click කරලා all click කරන්න අමතක කරන්න එපා. හරි යාළුවනේ එහෙනම් ඔයාලට මේ වගේ වැදගත් වීඩියෝ එකක් හිට අරන් ගිහින් යන්න ඔයාලා සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා.